travel with Pasia. හලෝ හැමෝටම ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නවා බඩගමුවට. බඩගම රක්ෂිත ඇතුලේ තියෙනවා මේ වගේ ලස්සන ලවක් එක්ක පාක් එකක්. ඉතින් අනිවාර්යෙන් ඔයාලට එන්න පුළුවන්. එතන අපි ටිකට්ස් වල ගණන් ටික ඔයාලට දාන්නම්. ලස්සන ප්ලේස් එකක්. අපි එහා පැත්තට ගිහිල්ලා ඔයාලට වීඩියෝ එක ගේන්නම්. මාර view එකක් තියෙනවා මෙතන. ඉතින් කැලේ තිබ්බේ ඒ විදිහට තමයි. ඔයාලා එහෙනම් කැලේට එන විදිහේ වීඩියෝ ටික බලලා එන්න. ඉතින් ටිකට් ප්‍රයිසස් උනේ දේශීය වැඩිහිටි 70යි. අපිට එහෙම තමයි ටිකට් එක මේ. අපිට ඒක තමයි හම්බුනේ. අය විදේශීය ළමා කියලා තිබ්බා. ඒක එච්චර මතක නැහැ. ටිකට් ටික නම් අපි ටක් ගාලා දුන්නා. එතන අක්කලා දෙන්නේ කිටියේ. Oh my god! අවුලන්නේ හොඳට. ඉක්මනට ටක් ගාලා ටිකට් කියලා දුන්නා. චේස්. ඉතින් මේ බඩගම රක්ෂිතේ තියෙන්නේ උණෑගලින් ඉඳන් කිලෝමීටර් 3-4ක් විතර තමුල්ල පැත්තට එනකොට බඩගම රක්ෂිතේ පාර දෙපැත්තේ තියෙනවා. ලස්සනට අපිට බලා ගන්න පුළුවන් තුරු වෙනක් තියෙනවා ඉඳලා. ඉතින් අනිවාර්යෙන් මේ පැත්තේ ඉන්න හැමෝම මේක බලන්න ඉන්න. ඒ වගේම තමයි පරිසරය නම් අනිවාර්යෙන් පරිස්සම් කරන්න. මොකද මේක ලස්සනට තියාගන්න මාර මහන්සියක් වෙනවා මේ කට්ටිය. යනකමන් ඉන්නේ ඉතින් ගෑන් ළමයෙක් රවුල කරනවා වගේ. ඉමෝෂනල් ටෑම්. අද කට්ටිය අඩුයි වගේ. ලස්සන තැනක් ඉතින්. ලස්සන ඉඳගෙන වැඩේ කරන්න පුළුවන් ප්ලේස් එක. ඉතින් යනකොටම නම් කට්ටිය ටිකක් හිටියා. කුල්ලෝ ටිකක් සෙට් වෙලා හිටියා. කපල්ස් දෙකක් හිටියා. ඒ වගේ තමයි වැඩි නම් හිටියේ නෑ. ඉතින් අපේ වැඩේ කරගන්න යාළුවෙන් කිසි බාධාවක් නෑ. ඉතින් කොහොම තමයි වීඩියෝ එක යන්නේ. බය තමයි බහින්නලා ඉන්නේ. තලිය තල්ලු කරද්දි කියලා ෂුවර් නෑ කැමරා කරන ගම. What? Bro, what are you talking about, man? මේ පැත්තට බහින්නක හොඳයි. මියා කලිව වගේ ඌ කියනවා මියා කලිව වගේ කියලා. ඉතින් එහා පැත්තට යන ගමන් ඉන්නේ. එතන ඉස්සර නම් ලස්සනට තිබ්බ. දැන් විතර පොඩ්ඩක් කාලා වගේ. ඒ ජවයේ වතුරත් අඩුයි හිඳිලා හින්දා අපි එහා පැත්තට ගිහිල්ලා එතනින් වීඩියෝ ටිකෙන් සෙට් වෙමු. ඉතින් කැලේ මැද්ද යන ගමන් ඉන්නේ. මාර කූල් එකක් තියෙනවා.
පරිසරෙත් ලස්සනයි. මේ හරියට නම් කට්ටිය ඇවිල්ලා නැහැ. ඒක හින්දා හොඳයි මේ පාඩුවේ يعني නිස්කලංකයි මාර විදියට. මේ පරිසරයේ සද්ද ඇහෙන ඇති කියලා හිතනවා ඔයාලටත්. අනිවාර්යෙන් බඩගමුවට ඔයාලා එනවා නම් ටිකට්ස් ටිකේ විස්තරේ මම ඔයාලට දාන්නම් ඒ ටික. අපිට ගිය තඩිය 70යි නේ. 70. ඔව් එක්කෙනෙක්ට ටිකට් එක 70ක් උනේ. ඉතින් වැස්ස කාල ගාව නම් يعني වතුර වැවේ පිරලා තියෙන කාල ගාව නම් මාර ලස්සන view එකක් ගන්න පුළුවන් කියලා හිතනවා. අනිවාර්යෙන් වැවේ අනිත් පැත්තට යනවා නම් ඔයාලට මම ඒ කෑල්ල පෙන්නන්නම්. මේක අඩිපාර තිබ්බට මේ වගේ කොළ පාට කණු දාලා තියෙනවා. ඒ කොළ පාට කණු දාලා තියෙන දිගේ තමයි යන්න ඕනේ. ඉතින් නැත්තම් අතරමං වෙන සීන් එකක් තියෙනවා. අර කොළ පාට කණු අමතරව මේ ඊතලත් ගහලා තියෙනවා. කට්ටිය පාර වරද්ද ගන්න හින්දාම කොළ පාට කණුවකුත් තියෙනවා. ඒකනේ පොඩි ටෙම්පල් රන් ගතියක් තියෙනවා. තඩිය මේ උඩින් බැලලා වරේ. ඉතින් අනිත් පැත්තට ඇවිල්ලා ඉන්නේ දැන්. මෙතන තියෙනවා මේවත් දෙකක්. මේ වගේ ගෙවල් වගේ දෙකක්. අතන පිටිපස්සේ එකක් තියෙනවා. ලස්සන තව මැද්දට යන්න පුළුවන් පොඩි පාරක් වගේ එකක් තියෙනවා. ඉතින් යාළුවනේ දැන් අනිත් පැත්තට ආවා අපි. මේක ඉස්සර නම් හොඳ තත්ත්වෙන් තිබ්බ දැන් මේ කැඩිලා ඇත්තටම මේක තිබ්බනම් මාර ලස්සනයි. ඒකේ යන්න පුළුවන් පාරුවක් ඉස්සර. අංශබෝට්ටයක් තිබිලා තියෙනවා. ඒකත් කැඩිලා. වතුර නම් හොඳටම අඩුයි. නැත්තම් ලස්සන view එකක් ඇත්තටම. මෙතනින් පැන්නොත් නම් වැවට තමයි පයින්න වෙන්නේ. ඉතින් කොහොම හරි ලස්සන තැනක් ඔයාලා අනිවාර්යෙන් එනවා නම් වැස්ස කාලෙක එන්න. එතකොට මේක පිරලා ගන්න ලස්සන විදියට මල් හැදිලා ඒ විදිහටම තියෙනවා. අනිවාර්යෙන් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම ජය වේවා. වැඩන්නේ කියලා තඩිය ඩෑමට සුපිරිම කට්ටක් සෙට් වුණා. තඩියයි මා ගියා. මේ ඔෆර් එක බලන්න. ඉතින් එනකොට බයික් එකේ තෙල් ඉවර වුණා. තල්ලු ගන්න උනා. ඉතින් සුපිරිම කට්ටක් සෙට් උනේ. මේ වීඩියෝ එක අනිවාර්යෙන් ඔයාලට ගේන්නම්. එහෙනම් ඒ වීඩියෝ එක සෙට් කරමු. කට්ට අමතක කරමු.